වීඩියෝ එකයි මේ. ආදරෙන් පිළිගන්නවා ඔබව අපගේ Mahum channel එකට. ඔබට මම ආධුනික ඔබට මම අංක 1 වීඩියෝවෙන් ගෙන හැර දැක්වුවා අවශ්‍ය කරන බඩු සූදානම් කරගන්නේ කෙසේද බව. ඒත් එක්කම යම්කිසි ඇඳුමකට අවශ්‍ය කරන රෙදි වර්ගය කුමක්ද යන්න සහ රෙදිවල පැති පිළිබඳවත් ඔබ අවබෝධය ලබා ඇති අංක 1 වීඩියෝවෙන්. ඒත් එක්කම අංක 1 වීඩියෝවෙන් අපි සඳහන් කරා ලදරු ඇඳුම් මසන ආකාරය, අංක 1 අවුරුදු 1 2 අතර දරුවන්ට ඇඳුම් මසන ආකාරය. ඉතින් ඔබ මේ වන විට අංක 1 වීඩියෝව හොඳින් අධ්‍යයනය කර ඇතැයි මා සිතමි. ඉන්පසු අංක 2 වීඩියෝවෙන් මම ඔබට ගෙන හැර දැක්වුවා මූලික සාය මෝස්තර අධ්‍යයනය කරන්නේ කෙසේද කියා. ඉතින් ඔබ මූලික දැනුම නැතුව සංකීර්ණ මෝස්තර වලට යාමෙන් වළකින්න. මෙම මාගේ channel එකේ ඔබ අතරින් පතර වීඩියෝ දෙකක් බැලුවොත් මා මේ කියන්නේ මගේ channel එක ගැන බැලුවොත් ඔබට Mahum එපා විය හැකියි. ඒක නිසා මා මේ සඳහන් කරන පිළිවෙලට ඔබ මූලික දැනුම ලබා ගන්න. අනිත් එක මා මේ කියන්නේ ආධුනික කෙනෙකුටයි. දන්නා කෙනෙකුට නම් ඕන තැනක ඕන වීඩියෝ බලලා මේ අල්ලගෙන යන්න පුළුවනි. ආධුනික ඔබ කල්පනාවෙන් මාගේ channel එක අධ්‍යයනය කරනකොට මා මේ සඳහන් කරන පිළිවෙලට එන්න. අංක 3 වීඩියෝවෙන් මා ඔබට ගෙන හැර දැක්වුවා මූලික ගවුම් මෝස්තර පිළිබඳව. සංකීර්ණ ඇඳුම් වලට යාමට පෙර ඔබ මූලික ඇඳුම් මසන්නේ කෙසේද බව දැනගත යුතුයි. ඔබ එකපාරටම බ්‍රයිඩල් ෆ්‍රොක්ස් මහන්න යන්න එපා. ඔබට Mahum එපා වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් එතකොට මේ අනිත් එක ඔබ සියලුම ඇඳුම් මෙහුවේ නැතුණත් කමක් නැහැ. අඩුම තරමේ පත්තර කඩදාසියක හෝ කපලා පුරුදු වෙලා පළමු අංක 1 අංක 2 අංක 3 පිළිවෙලට එන්න. ඉන්පසු ඔබ මෙම අංක 4 වීඩියෝවට යන්න. මෙම අංක 4 වීඩියෝවෙන් මා ඔබට අධ්‍යයනය කරන්නට පවසන්නේ නයිටි මෝස්තර, හවුස්කෝට් මෝස්තර සහ බෙඩ් ජැකට් මෝස්තර. ඉතින් ඒ තුනම මැසීමට පෙර ඒ තුනට අදාළ මූලික දැනුම ඔබ ලබා ගන්න. මා ඒ සඳහා අවශ්‍ය කරන වීඩියෝ අංක ටික පිළිවෙලට පවසන්න. මා නැවතත් කියනවා පිළිවෙලට පවසන්න. ඔබ පිළිවෙලට අධ්‍යයනය කළ යුතුයි. එහෙමනම් බලමු අපි උරමින්ම අංක 134 වීඩියෝවෙන් අධ්‍යයනය කරන්න. උර බැස්ම පිළිබඳව අංක 135 වීඩියෝවෙන් අධ්‍යයනය කරන්න. ඒ සමගම අත්කට මසන්නේ කෙසේද යන්න අංක 29 වීඩියෝවෙන් අධ්‍යයනය කරන්න. අංක 27 වීඩියෝවෙන් කරහැඩ මෝස්තර පිළිබඳව අධ්‍යයනය කරන්න. ඒත් එක්කම ඔබට හවුස්කෝට් එකට අත් මෝස්තරයක් අවශ්‍ය නම් මම මේ සඳහන් කරන වීඩියෝ අංක වලින් ඔබට අත් මෝස්තරයක් තෝරාගත හැකියි. අංක 55, අංක 61, අංක 72. දැන් අපි සඳහන් කරපු ඇඳුම් මෝස්තර 3. ඒ කියන්නේ නයිටි, හවුස්කෝට්, බෙඩ් ජැකට් මසන වීඩියෝස් මොනවද කියලා බලමු. නයිටි මෝස්තර සඳහා අංක 70 වීඩියෝව 70, හවුස්කෝට් සඳහා අංක 94 වීඩියෝව, බෙඩ් ජැකට් එක සඳහා අංක 92 වීඩියෝව. ඉතින් ඔබ මෙන්න මේ ඇඳුම් තුන මසනවා නම් වඩා හොඳයි. රෙදිවල කපා මසනවා නම් වඩා හොඳයි. අඩුම තරමේ ඔබට රෙදිවලට මේ වෙලාවේ ඔබට මිලදී ගන්න අපහසු නම් මේ වෙලාවේ පත්තර කඩදාසි අලවලා යම්කිසි පරිමාණයකට ලොකුවට හදා ගන්න. ඒ කියන්නේ මා ඔබට කියන්නේ යාර දෙකක් නම් රෙදි. යාර දෙකක් කියන්නේ අඟල් 72ක් නේ. ඔබ අඟල් භාගයේ පරිමාණයට අඟල් 36කට ගන්න. මා සඳහන් කරන්නේ අඟල් 36 පල්ල රෙද්ද ගන්න නම් ඔබ අඟල් 18කට කඩදාසිය ගන්න. ඔබට ලොකු කඩදාසියක් නැත්නම් පත්තර කඩදාසිය අලවලා සකස් කරගන්න. ඉතින් මේ එසේනම් අපි මේ සියල්ල අධ්‍යයනයෙන් පසු අංක 5 වීඩියෝවට සූදානම් වෙමු. ඕකේ.